අත්‍යවශ්‍ය භාණ්ඩ 27ට මිල ගණන් අඩු කරපු එක ගැනයි දැන් අපි කියන්න යන්නේ. අත්‍යවශ්‍ය භාණ්ඩ වර්ග 27ට මිල එළඹෙන සඳුදා දිනයේ සිට පහත දැමීමට රජය තීරණය කර තිබෙනවා. විලඳ අමාත්‍ය බන්දුල ගුණවර්ධන මහතා සඳහන් කරන්නේ මෙම නව මිල ගණන් මාස 3ක කාලයක් සඳහා ක්‍රියාත්මක වන බවයි. විලඳ අමාත්‍යාංශය මාධ්‍ය හමුවකදී කියා සිටියේ මෙම අඩු මිලට භාණ්ඩ සතොස සමූපාකාර සහ කියුෂොප් වලින් මිලදී ගත හැකි බවයි. උමහරි මේ තමයි ඉම භාණ්ඩ 27ට ලැබෙන පාරිභෝගික සහනය. රතු කැකුළු කිලෝවකට රුපියල් 13යි. සුදු කැකුළු කිලෝවකට රුපියල් 12යි. සුදු නාඩු කිලෝවකට රුපියල් 13යි. සම්බා කිලෝවකට රුපියල් 21යි. කීරි සම්බා කිලෝවකට රුපියල් 15යි. කිරුඟු පිටි කිලෝවකට රුපියල් 21යි. සුදු සීනි කිලෝවකට රුපියල් 11යි. දුඹුරු සීනි කිලෝවකට රුපියල් 15යි. තේ ග්‍රෑම් 100 පැකට් එකකට රුපියල් 35යි. රතු පරිප්පු ඕස්ට්‍රේලියන් කිලෝ එකකට රුපියල් 23යි. ලොකු ලුණු ඉන්දියන් පකිස්තාන් කිලෝ එකකට රුපියල් 20යි. අර්තාපල් දේශීය කිලෝ එකකට රුපියල් 36යි. අර්තාපල් පකිස්තාන් කිලෝ එකකට රුපියල් 50යි. කඩල කිලෝ එකකට රුපියල් 50යි. වියලි මිරිස් කිලෝ එකකට රුපියල් 55යි. ටින් මාළු දේශීය ග්‍රෑම් 425 ටින් එකකට රුපියල් 20යි. ටින් මාළු ආනයනික ග්‍රෑම් 425 ටින් එකකට රුපියල් 15යි. හාල් මැස්සන් තායි කිලෝ එකකට රුපියල් 125යි. කුකුල් මස් සම සහිත කිලෝ එකකට රුපියල් 30යි. ලුණු ක්‍රිස්ටල් අයඩඩ් කිලෝ එකකට රුපියල් 12යි. කිරිපිටි ග්‍රෑම් 400 පැකට් එකකට රුපියල් 25යි. සෝයා තෙල් මිලිලීටර 500කට රුපියල් 160යි. ප්‍රතිශෝධන සබන් BCC ග්‍රෑම් 115 එකකට රුපියල් 10යි. ප්‍රතිශෝධන බාර් සබන් ග්‍රෑම් 650 එකකට රුපියල් 65යි. සුවඳ සබන් BCC ග්‍රෑම් 100 එකකට රුපියල් 7යි. දෑත් සෝදන දියර මිලිලීටර් 100කට රුපියල් 100යි. මුව ආවරණ SLS සහතික ලත්තේවට රුපියල් 11ක සහනය. හොඳයි, ඉතින් මේ විදිහට තමයි අත්‍යවශ්‍ය භාණ්ඩ 27කට පාරිභෝගික සහනය හිමිවන්නේ. ඉතින් මේ වෙලාවේ මාස 3ක් යනකම් හිමි වුණ මේ සහනය ගැන ඔයාලගේ අදහසත් කමෙන්ට් එකක් දාගෙන මෙයන්ද. ඒ වගේම මේ වගේ දේවල් හරියටම දැනගන්න අපේ channel එක subscribe කරන්න අමතක කරන්නත් එපා. ස්තුතියි.